ඔන්න අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ Little Brain YouTube channel එකට. අද Little Brain YouTube channel එකේ අපි කතා කරන්න සූදානම් වෙන්නේ ඔයාලා ගොඩක් අය ආසාවෙන් හිටු ගොඩක් අය බලාපොරොත්තු වුණු මාතෘකාවක්. ඒ තමයි programming. ඉතින් programming මාතෘකාවට යන්න කලින් මොකක්ද මේ programming කියන්නේ කියලා මම පොඩ්ඩක් කියලා දෙන්නම්. ඔයාලා දන්නවා අපි භාවිතා කරන විවිධ websites applications සහ තවත් බොහෝ දේවල් නිර්මාණය වෙන්න යම්කිසි දෙයක් අවශ්‍යයි. අන්න එතනදී මේ පාදක වෙන දේ තමයි programming කියලා කියන්නේ. ඉතින් වර්තමාන ලෝකයේ programming languages බොහෝමයක් තියෙනවා. එතනදී අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ, ඒ කියන්නේ මේ වීඩියෝ සීරීස් එකකින් කතා කරන්න සූදානම් වෙන්නේ HTML කියන programming language එක පිළිබඳව. ඉතින් Python, C++, සහ තවත් programming languages බොහෝමයක් තියෙනවා. Java, JavaScript, ඒ වගේම අපි කතා කරන Arduino programming උත් එතනදී විශේෂත්වයක් ගන්නවා. ඉතින් Arduino programming එක ලින්ක් කරලා යන programming language එක තමයි C කියන්නේ. ඉතින් ඔය වගේ අපිට programming ගැන කතා කරද්දී විවිධ programming languages හම්බ වෙනවා. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න මම ඔයාලට පොරොන්දු වෙනවා මේ වීඩියෝ සීරීස් එක අවසන් වෙද්දී ඔයාලට තනියම වෙබ්සයිට් එක මූලික කොටසක්, ඒ කියන්නේ හෝම් පේජ් එක වගේ කොටසක් හදාගන්න පුළුවන් තත්ත්වයට ඔයාලව ගේනවා කියලා. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. මතක ඔයාලා අනිවාර්යයෙන්ම පහත රතු පාට subscribe button එක click කරලා මේ channel එක subscribe ගන්න. එතකොට අනිවාර්යයෙන්ම ඔයාලට මේ වීඩියෝ සීරීස් එකම ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මේ වීඩියෝ සීරීස් එකට කැමති නම් මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා comment කරන්න. කොහොමද මේ වීඩියෝ සීරීස් එක හොඳයිද? අපි තව මොනවද මේ වීඩියෝ සීරීස් එකෙන් ගේනවද? ඔයාලා දන්නේ දේවල් මොනවද කියලා. ඒ වගේම යාළුවන්ට බලන්න share කරලා. එහෙනම් ඉතින් අපි යමු අපේ වීඩියෝ එකට. ඔයාලා මුලින්ම මෙතනදී භාවිතා කරන notepad එක තමයි මම මෙතනදී භාවිතා කරන්නේ. අපි මෙතනදී භාවිතා කරන notepad එක, ඒ වගේම මෙතන මම තවත් භාවිතා කරන දෙයක් තියෙනවා. මෙන්න මේ notepad ++ කියන ඔයාලට මේක Google එකේ search කරලා download කරගැනීමේ හැකියාව තියෙනවා. හරි, අපි දැන් යමු notepad එක. notepad මේක අපේ හැමෝගම අපේ Windows computer එකට එන දෙයක්. ඒකින්ද ලේසිව අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා කවුරුහරි මේක පාවිච්චි කරන්න කැමති නම් ඒකත් download කරගන්න විදිය ගැන මම වීඩියෝ එකක් පහතින් දාන්නම්. මේ වීඩියෝ එකට යන්න කලින් ඔයාලා ප්‍රෝග්‍රෑමින් පටන් ගන්න කලින් ඔයාලට මේ දේවල් කරන්න යම්කිසි ෆෝල්ඩර් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් අපි මුලින්ම ෆෝල්ඩර් එක හදාගෙන ඉන්නවා. මම මෙතනදී ෆෝල්ඩර් එකක් හැදුවා. මෙන්න මේ ප්‍රෝග්‍රෑමින් කියන ෆෝල්ඩර් එක. මේ ප්‍රෝග්‍රෑමින් කියන ෆෝල්ඩර් එක ඇතුලේ මම දැන් දෙයක් නිර්මාණය කරලා තියෙනවා. මම මේ ටික හරි. ඊට පස්සේ අපි දැන් යම්කිසි දෙයක් කරද්දී අපිට සාමාන්‍යයෙන් අපි යූස් කරන භාෂාව මෙතනදී ටයිප් කරනවා. ඒ තමයි මෙන්න මෙහෙම. ඔයාලා මෙන්න මෙහෙම අර ඔයාලා maths වලදී යූස් කරන මෙන්න මේක සිම්බල් එක යූස් කරගන්නවා මෙතනදී. මම ඊට පැහැදිලි වෙන්න යටින් ගහන්න. මෙන්න මේ සිම්බල් එක ඔයාලා මෙතනදී යූස් කරගන්න ඕනේ. ඔයාලා මෙන්න මේ සිම්බල් එක මෙතනදී යූස් කරගන්නවා. ඔයාලා මේ සිම්බල් එකට පස්සේ අපි යූස් කරන programming language එක කරනවා HTML. ඊට පස්සේ අපි යම්කිසි දෙයක් ඕපන් කරා නම් අපි අනිවාර්යයෙන්ම මේක ක්ලෝස් කරන්නත් පුරුදු වෙන්න බෑ. එහෙනම් අන්න අපි ඒකම අපි ක්ලෝස් කරනවා මෙතනදී. ක්ලෝස් කරද්දි මෙන්න මේ ටැග් එක තමයි ගහන්නේ. මෙන්න මේක. ඒක ගොඩක් මතක තියාගන්න. ඊට පස්සේ දැන් අපි HTML ටැග් එක ඕපන් කරා, ඒක ක්ලෝස් කරා. ඊළඟට අපි ඕපන් කරලා ක්ලෝස් කරගන්නවා. අපි අපේ header tag එකක් ඕපන් කරගන්නවා. header tag එක ඕපන් කරලා header tag එක ක්ලෝස් කරනවා. ඊට පස්සේ අපිට තියෙන වැඩේ අපි හැමෝම අපේ යම්කිසියක් අපි සිද්ධගාදී අපේ තියෙන අපේ ඇඟ ඇතුලේ ඉතින් අපි ඒකට අපේ body tag එක කියලා body කියන tag එක ඕපන් කරගත්තා. හරි. දැන් අපි body tag එක ක්ලෝස් කරගන්නවා.
මෙතනදී මේ ටැග් ඕපන් කරන ක්ලෝස් කරන විදිය හොඳට මතක තියාගන්න ඕනේ. මෙතන HTML ටැග් එක HTML ටැග් එක ඇතුළේ තමයි මේ header ටැග් දෙකයි body ටැග් දෙකයි ගහන්නේ. ඉතින් අපි යම් කිසි දෙයක් ටයිප් කරද්දි මෙන්න මේ body ටැග් එක ඇතුළේ තමයි ටයිප් කරන්නේ. දැන් මම මොකක් හරි ගහන්න. hi little brain කියලා ඔන්න මම ටයිප් කරා. මම body tag එක ඇතුලේ තමයි මේ දෙක ටයිප් කරේ. little hi little brain කියන එක මම ටයිප් කරලා තියෙන body tag එක ඇතුලේ. හරි. මම මේක මෙහෙම copy කරගන්නම්කෝ. sorry. copy කරා. paste කරා. එතකොට දැන් මම මෙතන ගහනවා මෙතනදී ටයිප් කරනවා h2 කියලා. ඒ කියන්නේ header 2. මෙතන header 2 කියලා ටයිප් කරනවා. දැන් බලන්න. අපි දැන් බලමු මොකද මෙතනදී වෙන්නේ කියලා. අන්න අර header 1 කියලා තිබ්බ එකට වඩා ටිකක් පොඩියට header 2 එක ආවා. අපිට මේ විදිහට මතක කරන්න තවත් වැඩක් කරන්න. කරා paste කරා. මෙතනදී අපි මම දානවා header 3 එක. header 3. අපි මෙහෙමම යන්කෝ තවත් ඉස්සරහට. මෙතනදී මම දානවා header 4 එක. හරි මම header 4 එකකින් නවත්තනවා. හරි. save කරා. ඊවරේ මෙතන මේ ෆයිල් ගිහිල්ලා save කියන එක save as කරන්න බා save කියන එක වන්න. අන්න හරි. hi little brain කියලා ටිකක් ලොකුවට ගොඩක් ලොකුවට ආවා. ඊට පස්සේ ටිකක් ලොකුවට මෙන්න තවත් පොඩියටම ඇවිල්ලා තියෙනවා. එක එක size වලට. ඉතින් අද වීඩියෝ එකේ මම කතා කරන්න සූදානම් වෙන්නේ මේ ටික පිළිබඳව විතරයි. ඉතින් අපි සාමාන්‍යයෙන් වෙබ්සයිට් එකක් හදද්දී අපි ගහන්න ඕනේ මුලින්ම වෙබ්සයිට් එකට ලොකු මාතෘකාවක්. ඊට පස්සේ ඒකට අදාළ වෙන තව විවිධ ප්‍රමාණයේ අක්ෂර ගහන්න ඕනේ. මම මෙන්න මේ වෙබ්සයිට් එක ගන්නම් උදාහරණයකට. බලන්න මෙන්න මේ වෙබ්සයිට් එක මේ වෙබ්සයිට් එක ගැන කතා කරලා කලින් වීඩියෝ එකේ ඔයාලා අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන්න නැත්තම් මෙන්න තියෙන ලොකු මේක. ඊළඟට මෙන්න බලන්න එක එක ප්‍රමාණයක් අකුරු මේ තියෙන අර අපි කතා කරමු මේ තව ප්‍රමාණයක් අකුරු මීටරය කුඩා පුරා. අන්න ඒ වගේ ඒ එක එක ප්‍රමාණයේ අකුරු අපිට මෙතනදී භාවිතා කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේකත් විශේෂයි. ඒ කියන්නේ අපි අද කතා කරා කොහොමද අපේ වෙබ්සයිට් එකට ටයිටල් එකක් දාන්නේ. මෙන්න මේක කොහොමද අපේ වෙබ්සයිට් එකට ටයිටල් එකක් දාන්නේ සහ මෙන්න මේ කියන අපි කතා කරන header tags 4 පිළිබඳව කතා කරා. ඉතින් ඊළඟ වීඩියෝ එකේ මම කතා කරන්න සූදානම් ඊළඟ වීඩියෝස් වලදී කතා කරන්න සූදානම් කොහොමද අපේ වෙබ්සයිට් එකට අපි ෆොටෝ එකක් දාන්නේ, කොහොමද අපි වෙබ්සයිට් එකට ලින්ක් එකක් දාන්නේ, කොහොමද අපි මේ වෙබ්සයිට් එකට දාන අකුරු ලස්සන පාට දාලා කොහොමද හැඩ කරගන්නේ, අන්ඩර්ලයින් කරගන්නේ, ඒ වගේම කොහොමද මේ අකුරු අපි සෙන්ටර් කරලා ලස්සනට හදාගන්නේ කියලා. ඉතින් මම ඔයාලට පොරොන්දු වෙන ඉස්සෙල්ලා වගේම මේ වීඩියෝ සීරීස් එක ඉවර වෙද්දී ඔයාලට පුළුවන් වෙනවා මෙන්න මේ වගේ normal වෙබ්සයිට් එකක් හදාගන්න මේ වගේ වීඩියෝ එකක් දාලා ෆොටෝ එකක් දාලා normal වෙබ්සයිට් එකක් හදාගන්න ඔයාලට පුළුවන් වෙනවා. ඉතින් මම ඒක වලට පොරොන්දු වෙනවා. එහෙනම් ඉතින් මේ වීඩියෝ එකේ මම ඊට වැඩි කතා කරන්න යන්නේ නැහැ. ඊළඟ වීඩියෝ එකෙන් අපි හමු වෙමු. අදට සමුගන්නවා. බොහොම ස්තුතියි. අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝස් එකත් රැඳින්න පහත රතු පාට subscribe button එක click කරලා channel එක subscribe කරන්න. බොහොම ස්තුතියි.